තෙරුවන් සරණයි සියලු දෙනාටම. සමාජ මාධ්‍ය හරහා අසත්‍ය පුවතක් යනවා කත්නෝරුවේ සිරි ධම්ම හාමුදුරුවෝ තිස්ස මහාරාමේ ධර්ම දේශනාවට වැඩියට පස්සේ අසනීප වෙලා රෝහල් ගත කරා කියලා. ඒක සම්පූර්ණ බොරුවක්. මගේ ධර්ම දේශනා ශ්‍රවණය කරන බොහෝ පින්වතුන් කම්පාවට පත් වෙලා දුරකථන ඇමතුම් සිය ගාණක් එනවා මගේ සුව දුක් විමසලා. ලක්වාසී ලෝකවාසී සියලු දෙනාටම බොහොම ඕනෑකමින් දැනුම් දෙනවා මට කිසිම අසනීපයක් නෑ, මම බොහොම හොඳින් ඉන්නවා. දැන් මේ තිස්ස මහාරාමේ ධර්ම දේශනාව ඉවර වෙලා සිරස රූපවාහිනිය ධර්ම දේශනාවට වඩින ගමන් ඉන්නේ. අද තව ධර්ම දේශනා දෙකකට සූදානම් වෙලා ඉන්නේ. ඒ පළවන සියලු පුවත් ඒ පෝස්ට් සියල්ල අසත්‍යයි. මම ඊටාම හොඳින් සියලු දෙනාටම තෙරුවන් සරණයි.